ස්ථානෙට ගිහිල්ලා උඩහසකි දේතින් එතර වැඩ පටන් අරගෙන දරුසාලාව පෙරපාසල ඩයිට් ඒවා දැන් හදාගෙන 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 මේ ඉතින් විහාරස්ථානයක් ලැබීම මේ ගම අමාත්‍යම ගමනකුත් ඉවත් කරලා ලබන ජනවාරි 19 වෙනිදාට අපේ බුදුරජාණන් වහන්සේ අපේ සහෝදර ආචාර්යවරුන්ගේ සෝවිත නාගස්වාමීන් වහන්සේගේ අනුග්‍රහයෙන් අපි මේ වගේ පෞර්ෂ්‍යයකට මේ වගේ පියහරක් ලබා දීමේ වැඩපිළිවෙලකුත් ප්‍රයත්න කරනවා. මේ වැඩසටහනේදීත් අපිට බුදුරජාණන් පදරමේ අපේ පන්තහාමන් වහන්සේ තමයි විශේෂ අවසරයක් දුන්නේ. වහන්සේලාගේ වැඩසටහන මාසෙකට එකයි එකතරක 100ක් පාර කරනවා. අද මේ වගේ කරන්නේ නැහැ. නමුත් අපි කියන විශේෂ දෙයක් කරලා තමයි ඔබට මේ ස්ථිරි මේ ගමට ලබලා දෙන්න විශේෂ අවස්ථාවක් ලබලා දෙන්න. මේක අපිට මේ සඳහා මූල්‍ය දායකත්වයේ දරද්දී ඉතාමත් විශිෂ්ට ස්වාමීන් වහන්සේ නමක් වැඩ ඉන්නවා. උන්වහන්සේ මැලේසියාවෙත් ඔස්ට්‍රේලියාවෙත් ආලෝක පදනම. ඒ පදනමට මේ සිල්වත් පිරිසක් තමයි මේ කටයුත්ත සිද්ධ කරන්නේ. ඉතින් ඒ අයට පින්දීවේ අපේ වගකීමක් තියෙනවා. ඒ අයට වමන වීමේ අවස්ථාව. ඉතින් ටිබෙට් ජාතික ටිබෙට්ටු යංසි රිපෝ යංසි රිපෝ සහ එයාට ඇතුළ සම්බන්ධ හිතවත් දායක පිරිසක් තමයි සියලු දෙනාට සියලු ලෝකවාසීන්ට ප්‍රාර්ථනා කරමින් මේ පින්කමට අනුග්‍රහය දක්වන. නිසා අපේ යුතුකමක් තියෙනවා ඒ අයට සෙන්පතන් ආශිර්වාද කරන්න. ඊට කලින් දැන් උතුම් පින්කමක් සිද්ධ කරේ අපේ නායක හඳුන් වහන්සේගේද මඟ පෙන්වීම යටතේ උතුම් පින්කමක් සිද්ධ කරේ. එනිසා අපි පින් අනුමෝදනාවක් කරන්න තියෙනවා. මරණ බයින් බයපත්ව සිටියා වූ මේ දෙනුන්ගේ ජීවිත ආරක්ෂා කර දීමේ මහා පුණ්‍ය කර්මයේ හේතු කොටගෙන මේ සඳහා අනුග්‍රහය දෙන්නේ සෑම සියලු දෙනාටම ඔබ අප හැම දෙනාටම මෙලව පරලොව සුව සෙත සාන්තිය සසර දුක් කෙලවර උතුම් අමා මහ නිවන් සුවේ හේතු වාසනා විත්වා. මේ ගාථාව ශබ්ද ලගා කියන්න මරණත්ථාය නියාපං දේනුයා ජීවිතා භයං දදන්තු පුඤ්ඤ කම්මේන සුඛිතෝ තු සම්බදා මරණත්ථාය නියාතං දේනුයා ජීවිතා භයං දදන්තු පුඤ්ඤ කම්මේන සුඛිතෝ හොතු සම්බදා මරණත්ථාය නියාතං දේනුයා ජීවිතා භයං දදන්තු පුඤ්ඤ කම්මේන සුඛිතෝ හොතු සම්බදා මරණීත කැපවුණු මේ අහිංසක කිරි එළ දෙනුන් මේ සඳහා ආදාරකාරකට රින්සේ රින් වූවේ ස්වාමීන් වහන්සේ ඇතුළු දායක පිරිසටත් ඒ සියලු කටයුතු මෙහෙයවන ලද ගරු කටයුතු මහින්ද ස්වාමීන් වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනය සසර දුක් කෙළවර
නිවන් පිණසම හේතු වාසනා වේවා සාදු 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 පංචතර දෙකක් ඉංග්‍රීසි කියනවා මේ We are here today to celebrate the 30 innocent with house who were terrified due the fear of death to give them the right to live a free life. May all the good merits be gathered from this righteous activity be a blessing to young Se Rinpoche from Tibet and to all of his Dhamma friends and may all their noble hopes and aspirations be a reality. Furthermore, may all the good merits we gathered be a blessing to most venerable Mahinda Thero and may we live a long and healthy life and may all these noble and holy aspirations become a reality. Sadhu, sadhu, sadhu. Mahitamatma karunavin illa hitinwa me velavi. Me satung labagatte hamgenata karunan karala aadarin salakanna. Me visala mudala viyadan karala. Kisiba kirik me avasthawa nudeka. Me maadhi me pinturu walin itarai eya dakina. ඔබ කෙරේ විශ්වාසයක් ඇතුව අපි කෙරේ විශ්වාසයක් ඇතුව බෝධිරාජ පදවන අනුග්‍රහය ලබාගෙන මේ කරපු පරිත්‍යාගය එක සතෙක් වෙනුවෙන් විශාල මුදලක් අපි වැය කළා. නිසා කරුණා කරලා මේ එක සතෙක් කොට හිංසා කරන්න එපා, පීඩා කරන්න එපා. මේ හැම සතෙක්ම දරුවෙක් වගේ බලන්න. දරුවෙක් වගේ බලන්න. ඉන්දියාවේ ඔබ ගිය දවසක දකින ප්‍රධාන නගරේ නවදිල්ලි පව හරකි කිපියු කවදාවත් ඒගොල්ලන් වාහනේ නවත්ත කරගෙන ඉන්නවා නිසා සතාට හිලි අරෙන්න දෙන්නේ නැහැ. සතා ගියාට පස්සේ තමයි ඒ අය යන්නේ. දේවත්වයෙන් කරකන්න. තමන්ගේ ගෙදරම එක කොටසක් හරකට වෙන් කරලා තියෙනවා. තමන්ගේ ගෙදරම ඒ මේ පිළිගන්නේ තැන් තැන් වලට ගෙදරම කොටසක් වෙන් කරලා තියෙන ඒ සතු. හැන්දෑවේ සතා නාවල සතුන්ට ආදරේ මම නම් කියන කිසිම මසක් කන්න එපා බැරිව නම් අන්න මොනේ නම් හරක් මස් ඇර අන්න කියන්නේ මම හරක් මස් කන්න එපා ඔබ ආදරේ කරන දරුවෙක් මේ ගෙදර ඇන දරුවෙක් ඔබ කොහොමද මරාගෙන කරන්නේ වෙන සතෙක් මරුවත් තමන් ගෙදර මරුවත් සමානයි ඒ නිසා කිසිම මසක් නොකරව නම් ඉතාලු දෙයි හරක් මස් ඒ නිසා අපිට මහ ගොඩක් කරන්න බෑ. අපි තෝරගත් අවුරුද්දකට හතරක් තෝරගෙන මේ වගේ සතුන් ලබලා දෙනවා. ඒ යවුවන් ප්‍රධාන අර්ථාසකත්වයෙන් සිද්ධ කරනවා. අපි මාසිකව සැරයක් එන්න පුළුවන් උණු කරුවරි එනවා. එහෙම නැත්නම් අපේ නායකයරුවකින් අපි විස්තර කරනවා. මේක බාරගත් මහත්යකු ආරක්ෂා කරන්න පෝෂණය කරන්න උගලන් දියුණු වෙන්න මේ කිරි හරක් කියන්නේ මොකද ව්‍යාප්තිය මේ සතුන්ට ආදරේ කරලා සතුන්ගෙන් ලබා ගන්න දෙයි ඔබේ අනාගතේ සාර්ථක කරගන්න අධිෂ්ඨාන කරගන්න තාම කරුණාකර
විශේෂයෙන්ම කුෂ්කර්මාන්තික ආර්ථිකයකට කිලිකම් කියන අපරටට අපි බස්තික පවා ගන්නෙ හරක නිසා. ඉතින් ආදරින් ඉල්ලා සිටිනවා මේ ගව සම්පත රැකගෙන අපේ ජීවිතත් සාර්ථක කරගමු. ඒ වගේම මතින්තොර සාර්ථක ජීවිතයක් ගත කරලා අපි ආදර්ශමත් ගම්මානයක් බවට පත් වෙන්නට මහා රුහුණු කියන්නේ රටේ විශාල වෙනසක් කරපු ප්‍රදේශයක් ඉතිහාසයේ ඉඳන්. ඉතින් ඒ ප්‍රෞඩ ඉතිහාසය ප්‍රෞඩ අනාගතයක් කරාගෙන යන්න වගකීම ඔබට ඔබ ඔබේ දුවදරුවා යහපත් ලෙස තනාගෙන ඔබගේ ජීවිතාව යහපත් ලෙස ගොඩනගාගෙන රටට යහපත් පරපුරක් කරන මහා රුහුණ ප්‍රෞඩ රුහුණක් බවට පත් කරන්න කියලා ගෞරවයෙන් ඉල්ලා සිටිමින් වැඩසටහන මේ කෙටි වැඩසටහන නිමවට පත් කරනවා විශේෂයෙන්ම අද මේ වැඩසටහන සාර්ථක කර ගැනීමට අපට අනුග්‍රහය දක්වන හේරින්චෝවේ භික්ෂු වහන්සේ ප්‍රදාන ඒ අනුග්‍රහ පිණිසට ඒ වගේම මැණික් මහා විහාරයේ විහාරාධිපති අජි ස්වාමීන් වහන්සේට ඒ වගේම බෝධිරාජ පදනමේ සභාපති ඒ වගේම විශාල සමාජ සේවා සත්කාර ප්‍රමාණයක් නිහඬව ඉෂ්ට සිද්ධ කරන ආචාර්ය උමල්පේ සුබිතනායක ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ බෝධිරාජ පදනමේ සමාජිකයන්ට ඒ වගේම අපිට නිරන්තර තෙවනක් නැතිවී සුබිත මාදුවේ සුබිතින්යන්ගේ අපවත් වීමෙන් පස්සේ තෙවනක් නැතිවී අපිට තෙවනක් සදලා දීලා මේ සමස්ත ලංකා මාධ්‍ය තරුණ සංවිධානයේ වඩා සාර්ථක ගමනක් කරා මේ වන්නට නායකත්වයේ දෙන අතිපූජ්‍ය කුප්පියවත්තේ බෝධානන්ද ස්වාමීන් වහන්සේට සහ අද මේ අපේ ජීවිත සාර්ථක කර ගැනීමට මේ එකතු